හැමෝම සාදරයෙන් පිළිගන්නවා අපේ ඇනිමල් හස්බන්ඩරි YouTube channel එක වෙනුවෙන්. අපි අද කතා කරන්න යන්නේ සුරතල් සතුන් හා ගොවිපළ සතුන් කියන්නේ කවුද කියලා. මේ වගේ වැදගත් වීඩියෝ දිගටම බලන්න දැන්ම අපිව subscribe කරන්න. pet animal එහෙමත් නැත්නම් සුරතල් සතුන් මානසික තෘප්තිය හෝ මානසික සහනයට සහ විනෝදය සඳහා මිනිසුන් විසින් ඇති කරනු ලබන සතුන් වෙනවා. ඔවුන් බොහෝ දුරට පවුලේ සමාජිකයෙකුද වෙනවා. සුරතල් සතුන් ගත්තම මිනිසුන්ගේ මානසික පීඩනය අඩු කරන්නත් ලොකු දායකත්වයක් ලබා දෙනවා. සුරතල් සතුන් සාමාන්‍යයෙන් ගෙදර හෝ සුවපහසු සුදුසු පරිසරයන් යටතේ ඇති කරනු ලබනවා. ඔවුන්ගේ ආහාර ඊට පස්සේ සෞඛ්‍ය සහ මානසික අවශ්‍යතා පරීක්ෂාකරුගේ අධීක්ෂණය යටතේ තමයි සිද්ධ වෙන්නේ. උදාහරණ විදිහට අපි ගත්තම බල්ලා, පූසා, කුරුල්ලෝ, මාළු, හාව වගේම සිංහයෝ, කොටි, ඌරෝ, කුකුලෝ වගේ අපිට තරම් හුරු නැති සත්තුත් පෙට් ඇනිමල්ලා විදිහට ඇති කරනවා. මිනිස්සු සමග හොඳ සම්බන්ධතාවයක් වුන් පවත්වා ගන්නවා වගේම ක්‍රීඩා, පිරිසිදු කිරීම සහ තවත් ක්‍රියාකාරකම් මේ සතුන්ට පුරුදු පුහුණු කරන්නත් පුළුවන්. පෙට් ඇනිමල්ලට බොහෝ විට දිගු ජීවිත කාලයක් තියෙනවා. අපි හිතනවා පෙට් ඇනිමල්ස්ලා ගැන ඔයාලා හැමෝටම පොඩි හරි දැනුමක් ලැබෙන්න ඇති කියලා. මීළඟට අපි බලමු ෆාම් ඇනිමල්ස් එහෙමත් නැත්නම් ගොවිපළ සතුන් ගැන. ගොවිපළ සතුන් ගත්තම කෘෂිකාර්මික කටයුතු, ආහාර හා වෙනත් විවිධ නිෂ්පාදන සඳහා රැකබලා ගනු ලබන සතුන් වෙනවා. ෆාම් ඇනිමල්ස්ලා ඇති කිරීමෙන් ආර්ථික වශයෙන් සමෘද්ධිමත් වීමට හොඳ අස්වැසිල්ලක් සපයනවා. ගොවිපළ සතුන් ලෙස අපිට ගවයෝ, කුකුලෝ, ඌරෝ, එළුවෝ, බැටළුවෝ වගේ සතුන් මහා පරිමාණ ලෙස ලංකාවේ ඇති කරනවා. ඊට අමතරව සුළු පරිමාණයෙන් අශ්වයෝ, වටකුරුල්ලෝ, හාවෝ, තාරාවෝ, පාත්තයෝ, මීමැස්සෝ වගේ සතුන්ද ඇති කරනු ලබනවා. කිඹුලෝ, ගෙම්බෝ, කළුකුම් වගේ සතුනොත් විදේශ රටවල ගොවිපළ සතුන් ලෙස ඇති කරනු ලබනවා. ගොවිපළ සතුන් සාමාන්‍යයෙන් ගෘහස්ත හා පිටත පරිසරයන්හි ඇති දැඩි කරනවා. සත්ත්ව වර්ගය අනුව ඔවුන්ගේ රැකබලා ගන්න ආකාරය වෙනස් වෙනවා. නිසි පෝෂණය, ආවරණය සහ සෞඛ්‍ය සත්කාර ලබා දීම මගින් සතුන්ගේ කාර්යක්ෂමතාවය ඉහළ දාන්නත් පුළුවන්. ගොවිපළ සතුන්ගේ ජීවිත කාලය සාමාන්‍යයෙන් ඔවුන්ගේ කාර්යශූරතාවය මත තමයි තීරණය වෙන්නේ. උදාහරණයක් විදිහට ගත්තම කිරි දෙන ගවයින් කිරි නිෂ්පාදනය සඳහා යොදා ගන්න අතර ඔවුන්ගේ භාවිතය කිරි සැපීම මත වෙනස් වෙනවා. සුරතල් සතුන් මෙන්ම ගොවිපළ සතුන්ටත් නිසි පෝෂණය, ආවරණය සහ සෞඛ්‍ය සත්කාර ලබා දීම අනිවාර්ය වෙනවා. ඉදිරියේදී වඩාත් පුළුල් ලෙස මෙම සියලු සත්වයන් පිළිබඳව සියලුම ආකාරයෙන් ඔබව දැනුවත් කරන්න අපි බලාපොරොත්තු වෙමින් ඉන්නවා. දිගටම ඇනිමල් හස්බන්ඩරි YouTube channel එකත් එක්ක රැඳී සිටින්න.